ගෙදරින් එළියට වහිද්දි වෙනදමට හිනහෙන ඉර වලාකුළු අස්සේ හැංගිලා හිටියා මලක් වගේ පර වැඩපලෙදිත් මොකක්දෝ අමුත්තක් දැනුණා හිතට බර ඒකයි මං ඔයාට නිතර කෝල් ගත්තේ 10-12 වර මහවැව උතුරන්න අහසින් වැටුණ ජලදහර මට කලින් ගෙදර යයි කියන බයට වෙලා සැඩපහර දෙතුන් පාරක්ම හිරි වැටිලා යද්දි මගේ ලේ නහර තව හයියෙන් බයිසිකලේ පැද්දා කියද්දි පපු කුහර පාරත් යට කරගෙන ඈතට ඇදෙද්දි වැව්විවුර බිඳගෙන යන්න දඟලනව රජ කාලේ හදපු මහා පවුර ගෙදරට පීනලා යන්නම් කිව්වත් මන් දිවුර කවුරුවත් අතෑරියේ නෑ අල්ලගෙන හිටපු මගේ දෙවුර දැන් ඇති දෙයියනේ මොකටද අපිට මෙච්චර ගොඩක් වැහි වතුර අහසට වැන්දෙමන් රහසින් නෙවෙයි මහා හයියෙන් මතුර පුරුදු කාරයෙක්ටත් වඩා වේගෙන් තරණය කරද්දි තාවකාලික අතුර සුපුරුදු අතක් දැවටුණා කඩුල්ල ළඟදී ගුලි කරගෙන අපේ පැලේ යතුර අදට තමයි පිරෙන්නේ අපි කසාද බැඳලා මාස 4 රණ්ඩු නෑ ආදරේ විතරයිනේ හුවමාරුනේ අපි අතර අපි දෙන්න හිනාවෙවි තේ බීපු ගල් බැම්ම උඩ නිතර මං එනකන් ඔයා අදත් මග බලාගෙන හිටියද 5ට විතර ඊයේත් හිනාවෙවි අපි දිහා බලාගෙන හයියට හිටපු කඳු ශිඛර කොහමද මුනිවත රැක්කේ විනාශය නවත්වන්න කිසි දෙයක් නොකර පලාපලවලත් තිබ්බ වතුරෙන් අපලයි කියලා ඔයාගේ ලක්නෙට මකර ලස්සනට තිබුණු ජීවිතේට දෙස් තිබ්බද කවුරු හරි කටකින් හැකර මඩ තැවරුණත් අඩුවක් නැතුව දිලිසෙනවා ඔයාගේ හිනාව සුන්දර හුස්ම නොවැටෙන සීතල සිරුරෙනුත් නික්මෙන්නේ හදවතේ ගින්දර කල්පයක් ලියමු අපි කිව්වත් අපේ මතක පොතේ අපූරු කතන්දර අවසන් කතාවද ලිව්වේ අපි ආදරෙන් සමුවරන් අද උදේ පාන්දර